ප්‍රේමන්ත සාදර සාදරයනි, අද දවසේදී ස්වාමීන් වහන්සේගේ වචනය අපි හැමෝටම මතක් කරලා දෙනවා. ඒ ස්වාමීන් වහන්සේ පමණයි අපේ ජීවිතයෙන් වල එකම සත්‍යය. ඒ සත්‍යය අයිති කරගන්නා වූ මාර්ගයත්, ඒ මාර්ගය තුළින් අපි හැමෝටම ලැබෙන ජීවනයත් කියලා. ප්‍රමතින නිකමට කල්පනා කරලා බලන්න, මේ ජීවනයේ කියන දේ ස්වාමීන් වහන්සේ කියනවා, මම ආවේ ජීවනය දෙන්නට, ඒක යහමින් ලබා දෙන්නට. ප්‍රමතින හිතන්න, අපි මේ ලෝකේ ජීවත් වෙද්දී අපි පුළුවන් තරම් උත්සාහ කරන්නේ මේ ජීවිතය, මේ ජීවනය නෙමෙයි. මේ ජීවනය කියන කාරණාව අපි සාපේක්ෂව අපි හැමෝම තේරුම් ගන්න තියෙනවා. අපි හිතනවා මේ ජීවනය කියන දේ අපිට තියෙනවා වස්තුව තියෙන තැන. අපි හිතනවා මේ ජීවනය කියන දේ අපිට තියෙනවා බලය තියෙන තැන. ඒ වගේම අපි හිතනවා මේ ජීවනය කියන දේ අපිට යහපත් ශරීර සෞඛ්‍යයක් ලැබුණා තිය තියෙනවා කියන. හැබැයි අපි හැමෝම ඇසේ යුතු ප්‍රශ්නේ තමයි, මේ අපි හැමෝම කතා කරන ජීවනය කියන දේ, විශේෂයෙන්ම ස්වාමින් වහන්සේ ඔබට මට ලබා දෙන්නා වූ කියපු මේ ජීවනය, මේ කියන්නා වූ යහපත් ශාරීරික සෞඛ්‍ය, මේ කියන්නා වූ බලය, මේ කියන්නා වූ වස්තුව තුළ අපිට ලැබිලා තියෙනවද? අපිට එහෙම ලැබිලා තියෙනවද? මේ ලෝකයේ තුළ අපිට අප්‍රමාණ විදිහට මිනිසුන් හම්බ වෙවි මේ ජීවනය කියන දේ අයිති කරගත්ත. මේ අවාසනාවට ප්‍රේමන්තේනේ, ඔබට එක්කෙනෙක්, එක් පුද්ගලයෙක්වත් නම් කරන්නට පුළුවන්ද? තමන්ට කියන්නට පුළුවන් ශක්තියක් තියෙන, ඔව් මම මගේ ජීවිතේ ජීවණ අයිති කරගෙන තියෙන්නේ, මම සම්පූර්ණ සතුටින් ජීවත් වෙන්නේ, මගේ ජීවිතය අඩුපාඩු කන්නේ, මම බොහොම සර්ව සම්පූර්ණයි, දැන් මට හැම දෙයක්ම තියෙනවා, මට තවත් වෙන කිසිම දෙයක් අවශ්‍ය නැහැ කියලා කියන්නට පුළුවන් කෙනෙක් ඔබට, ඔබ හිතනවාද ඔබට හොයා ගන්නට පුළුවන් මේ කියලා? ප්‍රමන්තේනි, අපි හැමෝම මේ තරගයක නිරත වෙලා ඉන්න තරගකරුවෝ වගේ අපි හැමෝම දුවනවා. මේ දුවන මාර්ගයේ විවිධ කඩුලු අපි සම්පූර්ණ කරගන්නවා. හැබැයි ඒ කිසිම කඩුල්ලකින් සම්පූර්ණත් කියන දේ අපිට අයිති වෙලා නැහැ. පිතාමත් දුවන සමිනාසෙ කියනවා, ඔබ මා සමග සම්බන්ධ වෙනවා නම් ඔබට ඔබගේ ජීවිතේ පූර්ණත්වය අයිති කරගන්නට පුළුවන් කියලා. අත්ත මිදිවලට ප්‍රේමන්තිනි සම්බන්ධ වෙලා නැත්තම් ඒ අත්තට පළ දරන්නට බැහැ වගේ සර්ව බලධාරී ස්වාමීන් වහන්සේගේ පුත්‍රයා තමන්ගේ ජීවිතය අපිත් එක බෙදාගනිද්දී ඒ බෙදාගන්නා වූ ජීවිතය අපිට අයිති කරගන්නට බැයි නම් මතකයන් අපිට ඒ සම්පූර්ණත්වයේ ස්වාමීන් වහන්සේ තුල අයිති කරගන්නට හම්බ වෙන්නේ නැහැ. ඒ ස්වාමීන් වහන්සේ තුල ප්‍රේමන්තිනි ඒ සම්පූර්ණත්වය අයිති වෙන්නේ නැත්තම් මේ ලෝකයේ තුල ඔබ හිතනවා නම් වෙන විදිහකින් අයිති කරගන්නට පුළුවන් කියලා මමට කියන බෑ. එහෙම කරගත්ත කෙනෙක් ඉන්නවා කියන්නේ ඒ ස්වාමීන් වහන්සේගෙන් තොරව මේ ජීවිතේ පූර්ණත්වය කියන දේ අපිට අයිති කරගන්නට බෑ. ඒ දේ අයිති කරගන්නට නම් අපි එතුමානන් තුල පළ දරන්නට අවශ්‍යයි, එතුමානන් සමග සම්බන්ධ වෙන්නට අවශ්‍යයි. ඇත්ත මිනිස්සු හිතනවා බලය හම්ුණාම හැම දෙයක්ම හම්බෙනවා, හම්ුණා කියලා. කොච්චර කාලයකටද මෙල මුදල් හම්ුණාම හැම දෙයක්ම හම්ුණා වගේ දැනෙනවා. හැබැයි කොච්චර කාලයකටද මේ ලෝකයේ තුල ඇති වෙච්ච හැම දෙයක්ම මේ ලෝකයේ තුලම නැති වෙනවා, සීමා සහිතයි. හැබැයි සදාතන ලෙස ඔබේ මගේ ජීවිතය පෝෂණය කරන්නට පුළුවන් ස්වාමීන් වහන්සේ, ඒ ජීවමාන ජේසුස් ක්‍රිස්තුස් වහන්සේ, එතුමානුනේ සත්‍ය, මේක තමයි ඇත්ත, එතුමානුනේ මාර්ගය, මේ සත්‍ය හොයාගන්නා මාර්ගය එතුමානුයි. ඒ මාර්ගය යන අපිට ලැබෙන ජීවනය අපි හැමෝම හොයන දේ. එනිසා ආරාධනා කරනවා ඔබ මම අපි හැමෝම අවංක ලෙස මේ ජීවිතේ පූර්ණත්වයෙන් අපි කල්පනා කරන්නේ, අපි හොයන්නේ ඒක හම්බ වෙන්නේ
ජේසුස් ක්‍රිස්තුස් වහන්සේ තුළ පමණයි. ඒක හම්බ වෙන්නට නම් එතුමන්ගේ වචනයට අපි අවදි වෙන්නට අවශ්‍යයි, වචනේ කියවන්නට අවශ්‍යයි. ඒ වචනේ මාංශගත වෙලා පූජා වෙන ඒ දිව්‍ය පූජාවන් වල අපි සහභාගී වෙන්නට අවශ්‍යයි. එතුමන් සමඟ පෞද්ගලිකව ප්‍රේමන්තින් සම්බන්ධතාවයක් තියෙනට ඕන. මෙතොරයි අපි දැනගන්නේ මේක තමයි ජීවිතය. මේක තමයි මම කියන්නේ. එතුමානම්ව හම්බ වෙච්ච තැන වෙන කිසිම දෙයක් අවශ්‍ය වෙන්නේ නැහැ. ඒකයි ඒ ස්වාමීන් වහන්සේගේ අපෝස්තුලවරු බහුගාණනේ ශුද්ධවන්තයෝ මේකල හැමෝම කියන්නට යෙදුනේ ස්වාමීන් වහන්සේ විතරක් මත ඇති. ඔබ වහන්සේගේ වරප්‍රසාදේ විතරක් මත ඇති. ඔබ වහන්සේ හැර වෙන කොහෙටම යන්නද? මොකද ඒ හැමෝම තේරුම් ගත්ත දේ තමයි එතුමානම් ගාව මේ ජීවනයේ තිබෙනවා. ඒ ජීවනයේ තමයි අපි හැමෝම හොයන්නේ. එනිසා ආරාධනා කරනවා ඔබට මේ ගමනට ඇතුළු වෙන්නට කියලා. මේ ලෝකයේ තරගයට නෙමෙයි ස්වාමීන් වහන්සේ තුල ගමනකට සම්බන්ධ වෙන්නට කියලා. අන්න එතනදී අපි දැනගනීවි ඇත්තටම ජීවිතේ ප්‍රීතිය, ජීවිතේ පූර්ණත්වය කොහෙද තියෙන්නේ කියලා. ජේසුස් පිටයි.